Hi everyone. ඉතින් අද වීඩියෝ එක වෙනස්ම වීඩියෝ එකක්. දැන් මේ මම යන්නේ උදේ නැගිටලා ටක් ගාලා ලෑස්ති වෙලා අද මට කොෆි එකකට යන්න තියෙනවා යාළුවෙක් එක්ක. ඒ කියන්නේ ඉතින් මම තමයි යාට ඉන්වයිට් කරේ. ඉතින් ඒකට යන්න ඕනේ ටිකක් ඇතුළට. ඉතින් අද මාව හස්බන්ඩ් තමයි ඩ්‍රයිව් කරන්නේ. මේක Love Bean කියලා තමයි කියන්නේ. Is that right baby? Love Bean coffee shop, right? Love Bean coffee shop කියලා මේක වුඩ්ලන්ඩ් එකේ තියෙන. වුඩ්ලන්ඩ් එකේ ඇතුලේ තමයි තියෙන්නේ. ඉතින් අපේ work කරන වෙන කම්පැනි එක ගර්ල් කෙනෙක්. ඉතින් එයායි මමයි කොෆි ගන්න මාව ඩ්‍රොප් කළා. හස්බන්ඩ් ගියා මොන හරි කාලෙන්න කියලා උදේට. ඉතින් අපි දෙන්න කොෆි අරගෙන ගමින් කතා කරලා අපිට ගොඩක් වැඩ තියෙනවා කරගන්න. ඉතින් මේ විදිහට ඩ්‍රයිව් කරන් ගිහිල්ලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොෆි ෂොප් එකේ. ඉතින් දැන් ගොඩක් අය Starbucks කියලානේ යන්නේ. මම Starbucks යන්න කැමති නැහැ. ඒකේ හේතුවක් තියෙනවා. මගේ හස්බන්ඩ් කැමතිත් නැහැ. ඉතින් අපි Starbucks එකෙන් ගන්නවා මම විශේෂයෙන් මමයි පුතයි ගන්නවා. අපි වැකේෂන් එකක් වගේ ඒ වගේ යනකොට Starbucks එකෙන් ගන්නවා. ඒත් මම කොෆි නම් බොන්නේ නැහැ Starbucks එකෙන්. වෙන ඩ්‍රින්ක්ස් තමයි ගන්නතොත් ගන්න. ඒක ගොඩක් ගණන් වැඩි. ඉතින් Starbucks එකෙන් මම ඉතින් ඇමරිකාවෙන් ඉස්සෙල්ලා බීලා තියෙනවා. ඉතින් මෙන්න මේ තියෙන්නේ මේක තමයි මේ Love Bean coffee shop එක. මේක හරියම නිකන් homey looking නිකන් හරි වෙනස් එකක්. අපි දැන් ලංකාවේ coffee shop එකකට ගියාම වගේ වෙනස් අත්දැකීමක්. මම මේකට හරි ආසයි. මම ඇවිල්ලා අරගෙන ගිහින් තියෙනවා. නමුත් මේකේ ඉඳගෙන කාලා බීලා නැහැ. ඉතින් මම මේ තමයි මගේ කොෆි එක. මේ තමයි මගේ ෆ්‍රෙන්ඩ්ගේ කොෆි එක. ඉතින් මම නම් කෑම වගේකුත් කෑවිත් පස්සේ ඒ වැඩ ටික ඉවර කරලා මට අකාලා ගෙදර ඇවිල්ලා දැන් පුතා බලාගෙන ඉන්න උදේට කන්න. මගේ හස්බන්ඩ් නම් මේ මගේ එයා ෆ්‍රයි එක මේ පරණ එයා ෆ්‍රයි එක අවුරුදු 3ක් පාවිච්චි කරා. ඉතින් ඒක දැන් අයින් කරන්න ඕන කාලය. ඉතින් මම එයා ෆ්‍රයි එකක් ගෙනල්ලා තිබ්බා. ඒ උනාට මේක අයින් කරන්න ලෝභකමක් වගේ මට තිබ්බා. මේක ටිකක් හොඳට වැඩ කරනවා. ඒ උනාට ඉතින් දැන් ඇති කියලා හිතුණා. ඉතින් ඒක මම දැන් අයින් කරලා අලුතෙන් වෙන එයා ෆ්‍රයි එකක් මේ මෙතනින් තියලා ටක් ගාලා මොන හරි හදන්න යන්නේ මං කෑම හදනකම්. ඉතින් මේ එයා ෆ්‍රයි එකත් මේක ඩොලර් 80කට වගේ ඒ දවස්වල ගත්තේ අවුරුදු 3කට කලින්. අවුරුදු 3ක් හොඳට පාවිච්චි කරා. නමුත් ඒකේ තෙල් ගතිය ටිකක් වැඩි වගේ තියෙනවා. නිකන් එහෙම බැදිලා වගේ තියෙන හින්දා සුද්ධ කරන්නත් අමාරුයි. ඉතින් ලෝභකමෙන් ඉතින් මේක අයින් කරලා මෙන්න මේක එච්චර හොඳ එයා ෆ්‍රයි එකක් නෙමෙයි. ඒක දැක්කමම තේරෙනවා බාලයි කියලා. ඉතින් දැන් දැනට වෙන එකක් ගන්න බෑ. මම මේක අරගෙන තිබ්බේ මාස 8ක් 10ක් විතර. ඒ නිසා ඒක පාවිච්චි කරන්න කියලා හිතුණා. ඉතින් මේ විදිහට මම ඒකට එයා ෆ්‍රයි එකට දාන පොඩි පේපර් එකක් තියෙනවා. ඒක දාලා අනියන් රින්ග්ස් වගේක් ගෙනලා තිබේ. අනියන් රින්ග්ස් ටික ඒකට පොඩ්ඩක් හැදෙන්න දාලා මම ටක් ගාලා උදේට ඉතින් අපි දැන් 10යි වෙලාව. ඉතින් උදේ කිව්වට මේක බ්‍රන්ච් වගේ තමයි. උදේට දවල්ට දෙකටම මැද තියෙන කෑමක් තමයි අද කන්න වෙන්නේ. ඉතින් මේකේ ටයිම් එකත් හස්බන්ඩ් නම් හරි අමාරුයි මේක ඇඩ්ජස්ට් කරගන්න. අරක වගේ ටස් ගාලා ලේසි නැහැ. ඉතින් ඒක මම දාලා ටක් ගාලා දැන් කැම ටිකක් පුතාට හදලා දෙන්න යන්නේ. ඉතින් අද වීඩියෝ එකේ මගේ බෙඩ්රූම් එක හදන හැටි තමයි ඔයගොල්ලන්ට දකින්න තියෙන්නේ. ඉතින් මේ බෙඩ්රූම් එක හදන්න ඉස්සෙල්ලා මම ටක් ගාලා කැම ටිකක් හදාගන්න හිතුවා. මම මේ විදිහට දෙහි දොඩුනුයි මිරිකලා පුංචි කන්ටේනර් පුංචි බොටල් දෙකකට දාගන්න තියෙනවා. ඉතින් මේ බොටල් දෙක ඇත්තටම ඔයිල් දාන බොටල් දෙකක්. ඉතින් ඒක මම දැන් ඔයිල් දාන වෙන දෙකක් තියෙන හින්දා මම ලේසියට මේ විදිහට හොඳට පෙරලා ඔක්කොම කරලා ටයින් කරලා ඉතින් මේ චූටි බෝතල් දෙකට මම ඔරෙන්ජුයි දෙහි ඒ කියන්නේ ඔරෙන්ජ් සහ ලෙමන් මිරිකලා දානවා. එතකොට උදේට ලේසි මට ගන්නත් ලේසි. ඒ වගේම මම පුතාටයි හස්බන්ඩ්ටයි උදේට චුට්ටක් මේවා මික්ස් කරලා ඒගොල්ලන්ට අර මම කොල කැඳ වගේ හදනවා කියවනේ ඒවට මික්ස් කරලා දෙනවා. මම නම් වතුර එක බොන්න තමයි ලෙමන් තියාගෙන ඉන්නේ. ඉතින් ඒ දෙකට මම හරි කම්මැලි දොරන් එහෙම මිරිකන හරිම කම්මැලි කෙනෙක්. ඒ නිසා තමයි මම මේ විදිහට කරන්නේ. ඒක හදලා තිබ්බම සමහර කෙනෙක් නම් පුතා මේ ඔක්කොම ටික බීලා දානවා. ඉතින් මේ වගේ මම හස්බන්ඩ්ට කාසරෝල් එකක් හැදුවා. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ මටයි පුතාටයි අද උදේට කන්න හදන්නේ ෆ්‍රයිඩ් රයිස්. ඉතින් කෝපි එකක් බීලා මම පොඩි ටෝස්ට් එකක් කාලා ආවේ. ඉතින් මම මේ විදිහට හොඳට බිත්තර දාලා කැරට් දාලා
ගමන් බෝංචි චුට්ටකුත් තිබිලා කපලා දැම්මා. මම නැත්තම් බෝංචි දාන්නේ නැහැ. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ මම බත් එකතු කරනවා. බත් එකතු කරලා දැන් චිකන් එකක් ගෙනාව එකක් තිබ්බ. දැන් මෙහි අපි Walmart හරි HEB හරි Kroger සෑම්ස් කොස්කෝ හැම එකේම ගියාම මේ වගේ අපේ ලංකාවේ වගේ හදපු රෝස්ට් කරලා කියන්නේ තෙලේ බැදපුවා නෙමෙයි. ඒගොල්ලෝ නිකන් oven එකේ හදපු චිකන් තියෙනවා. මම ඒ චිකන් ගෙනල්ලා ඔක්කොම කඩලා ඊයේ තියාගත්තා. ඒ චිකන් ටික ඔක්කොම මම දාලා මේ විදිහට බත් එක හදාගෙන මේ තියෙන මම චිකන් ටික ඉස්සෙල්ලාම පොඩ්ඩක් ෆ්‍රයි කරගන්නවා. චිකන් ටික චුට්ටක් ෆ්‍රයි කරගෙන තමයි මම බත් එකට එකතු කරන්න යන්නේ. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ මම ඒ චිකන් ටික හොඳට ෆ්‍රයි කරගන්නවා. මෙන්න ඔයගොල්ලෝ දකිනවා. ඉතින් මම ඊට පස්සේ ඒකට බත් ටික එකතු කරගත්තා. එන්නේ විදිහට තමයි අද උදේට අපි දෙන්න කන්න යන්නේ. ඉතින් මේ තියෙන්නේ ඔයගොල්ලෝ ඒ දකින්නේ. ඉතින් උදේ අද හදාගෙන අපි දෙන්න අද උදේට කනේවා මමයි පුතයි. ඉතින් ඒ විදිහට අද උදේට කෑම කාලා ඊට පස්සේ තමයි අපේ අද දවසේ මං කියන්න ඕනේ මේ වීඩියෝ එක කරනකොට අපේ දර්ශිනංගී ඇමරිකන් ලයිව් කරන දර්ශිනංගී ඇත්තටම මට කිව්වා අකේ ඉතින් වීඩියෝ එක එකපාර කරන්න වෙන දවස් දෙකකට එකතු කරලා දෙක තුනකට එකතු කරලා කරන්න කියලා. ඉතින් දර්ශිනංගී තමයි දවස් දෙක තුන එකතු කරලා වීඩියෝ හැදුවේ ඇමරිකන් ලයිව් කරන. ඉතින් දැන් ඔන්න මමත් එයා වගේ මේ වීඩියෝ එකේ දවස් දෙකකට යනවා මේ සෙනසුරාදාවක්. ඉතින් ඕගොල්ලෝ දැන් මගේ ඉරිදයි සෙනසුරාදා දෙකම එකතු කරලා දකි. මොකද මමයි හස්බන්ඩ්යි තීරණය කරලා සෙනසුරාදා ඉරිදා අපි දෙන්නට වෙන් කරනවා. අපි කාලෙකින් ටිකක් එහෙට මෙහෙට එළියට තනියෙන් යන්න බැරුණා. හින්දා ඉතින් හස්බන්ඩ්යි මමයි අද එළියට ගිහිල්ලා ලන්ච් ගන්නත් ඒ වගේම හෙටත් අපි ප්ලෑන් එකක් තියෙනවා ෆිල්ම් එකක් එහෙම බලන්න. ඉතින් ඒ ෆිල්ම් එක හරිම හොඳයි කියපු ෆිල්ම් එකක්. ඉතින් ඒකත් බලන්න යන්න තමයි ලෑස්ති. ඔන්න දැන් ඉතින් මම ඇඳ හදන්න තමයි යන්න හදන්නේ. ඉතින් මෙන්න මේ වගේ මම හැන්දක් අරගෙන තමයි ඇඳ හදන්න යන්නේ. ඉතින් ඒක ලේසි. අපේ මේ මෙට්ට හරි බර නිසා අත දාලා යට කරනවට වඩා මේ වගේ හැන්දක් හරි ස්කූප් එකක් හරි මේකට වෙනමම තියෙනවා මේවා. මං ඉතින් ගෙදර ලියන ලී හැන්දක් අරගෙන ඇවිල්ලා මේ විදිහට ඒකේ උපකාර කරගෙන තමයි ඇඳ මගේ ෂීට් එහෙම හදාගන්න යන්නේ. ඉතින් කිව්වොත් අද ඔයගොල්ලෝ දකින්නේ ගෙදර තියෙන දේවල් වලින් මම කොහොමද සකසගත්තේ කියලා. ඉතින් අපේ ගෙදර දැන් මේකට කම්ෆර්ට් එකක් ගන්න තාම අපිට හම්බුනේ නැහැ. දැන් අපි ගෙදරට ඇවිල්ලා අවුරුද්දකටත් කිට්ටු වෙන්නේ නැති අපිට කම්ෆර්ට් එකක් හරියට හම්බුනේ. ඒක හරියට හම්බුනොත් ඒක ගොඩක් මිලාදිකයි. ඉතින් එහෙම ඉඳලා ඉතින් මල් ළඟ මේ බ්ලැන්කට් එකක් තිබිලා ඒ බ්ලැන්කට් එක දාලා තමයි මේ හදාගන්න. ඉතින් මෙතන මුකුත් වේදම් කරලා නැහැ. මේ ඇඳ ටිකක් වෙනස් ඇඳක් නිසා ටිකක් හරි අමාරුයි ඒකට ගැලපෙන කම්ෆර්ට් එකක් හොයාගන්න. ඉතින් මේක මගේ හස්බන්ඩ්ට ඕනෙමයි කිව්වා මේ විදිහට කම්ෆර්ට් එක. ඉතින් ඒ විදිහට හදලා දැන් මේ ෂීට් එක අපි දැන් බෙඩ් අපි මෙට්ටේට කවර් කරලා ඒ කුඩින් ෂීට් එකක් තියෙනවනේ ඒවත් එක්ක තව කොට්ටුරු දෙකක් එනවා. මේ තියෙන ඒ කොට්ටුරු දෙකට මම දැන් මට කම්ෆර්ට් එකක් එනවා නම් ඒක ෂේම් එකක් දෙකක් එනවා. ෂේම් දෙකක් එනවා. ඒතකොට ඒකනේ ලස්සනට දාන්න. ඉතින් මට එහෙම ලස්සනට දාන්න නැති නිසා මම ඒ විදිහට නෝමල් කොට්ටුරු දෙකක් දාලා ඊට පස්සේ පිටිපස්සේ තියෙන කොට්ටවලට වෙනම කොට්ටුරු දෙකක් දාලා තමයි මේ විදිහට ලෑස්ති. මේකට මං එහෙම විශේෂයෙන් වියදම් කරලා නැහැ. සාමාන්‍යයෙන් අපි කම්ෆර්ට් එකක් ගන්නවා මෙහෙ ඕනම ගෙදරක කම්ෆර්ට් එකක් තමයි දාන්නේ. ඉතින් එහෙම නැතුව මං කොහොමද මේ ඇඳ හරි ගස්ස ගත්තේ අස් කරලා පිළිවෙලට කියලා තමයි ඔයගොල්ලෝ දකින්නේ. ඉතින් මම අස් කරනකොට නම් මේ මගේ බෙඩ් එක මන නූලට මෙෂර්මන්ට් එකටම තියෙන්න ඕනේ. ඉතින් ගොඩක් වෙලාවට හස්බන්ඩ් තමයි ඇඳ අස් කරන්නේ. ඉතින් එයා නම් එහෙම දාලා ටටක් ගාලා කරනවා. මං කරන්න එකතු වෙනවොත් ඔන හස්බන්ඩ් කේන්තිත් ගිහලා හස්බන්ඩ් යනවා. ඉතින් මං නූල හරියට මෙෂර්මන්ට් කරලා වගේ තමයි කරන්න යන්නේ. ඉතින් මේ තියෙන නිකන් මගේ ත්‍රෝ එකක්. ඒ ත්‍රෝ එක මම මෙතන දාලා තියෙන්නේ ඩෙකරේෂන් එකට වගේ ටිකක් මැච් වෙන්න. නිකන් වැඩි වැඩ නැතුව. ඉතින් හස්බන්ඩ්ගේ මේ පැත්තේ යාගේ බයිබල් එකයි ඒ ටික තියෙනවා. ඉතින් මේ පුටු දෙක අපි ඇවිල්ලා සති දෙකකින් විතර වගේ තමයි මේක ගත්තේ. මේකට දීලා තියෙන ඔය කුෂන් දෙක මම ඒ කුෂන් දෙක ගත්තා. මට ඒකේ කුෂන් සෙට් එක ගත්තා. මට ඇතුලේ තියෙන කොට්ටේ ඕන නිසා ඊට පස්සේ ඒකේ කවර ටිකට කරගන්න දෙයක් නැති නිසා හස්බන්ඩ්ගේ ඔෆිස් රූම් එකේ තිබ්බ කුෂන් දෙක අරන් ගිහලා ඒක උඩින් ඒ කවර දෙක දාලා තමයි මම ලෑස්ති කරගත්තේ. ඉතින් මේ තියෙන්නේ මගේ ඩ්‍රෙසින් ටේබල් එක.
අපිට මේ පාර ඩ්‍රෙසින් ටේබල් එකක් තමයි අපි ගත්තේ. ඊට ඉස්සෙල්ලා අපිට තිබ්බ චෙස්ට් එකක්. ඉතින් ඒකෙන් මම පොඩි පැලයක් තියලා මේ වගේ ට්‍රේ එකක් තියලා මේ පරණ ගෙදර තිබ්බ ඔය පොඩි අයිටම්ස් එකතු කරලා ඒක දාලා තමයි මේ විදිහට තියලා තියෙන්නේ. ඉතින් මගේ සන්ග්ලාසස් ටිකක් එතන තියෙනවා. ඉතින් මේ මිරර් එක නම් පරණ මිරර් එකක්. ඉතින් ඒකට තව මිරර් එකක් අපි ගන්නකම් ඒක තියෙනවා. ඒ වගේම අපි තාම කර්ටන්ස් මුකුත් දාලා නැහැ. කර්ටන්ස් පෝල් නම් තියෙනවා. එනකොට කර්ටන්ස් තාම මේ ගෙදර චුට්ටක් ස්ටෑන්ඩඩ් සයිස් එකට වඩා උසයි. ඒ නිසා ඉතින් එතන තාම නැහැ. මේ තියෙන්නේ මගේ පැත්තේ. ඉතින් මම අර ගෝල් කලර් එකක් තියලා තියෙන රැට මගේ වතුර එක තියන්නේ එහෙම තමයි. මොකද එතකොට මාක් සිටින්නේ නැහැනේ වතුර එක එහෙම තියෙනකොට. ඒ හින්දා ඉතින් මගේ බයිබල් එකත් ළඟ තියෙනවා. ඉතින් මගේ පොඩක් කැලි කසලේ මේ පැත්තේ තියෙනවා. නිකන් හැඩි වෙලා තියෙන ඒවා ටික. ඔයගොල්ලන්ට ඒක ටිකක් හංගලා තමයි වීඩියෝ එක ගන්න බැලුවේ. ඉතින් ඔය විදිහට තමයි අද ගෙදර ඇවිල්ලා ටක් ගාලා මේ ටික අස් කරලා ඔයගොල්ලන්ටත් ඒක මම වීඩියෝ එකක් කරලා දැන් අද ටක් ගාලා මම නාලා අපි දෙන්න හස්බන්ඩ් මායි එළියට යනවා ලන්ච් ගන්න. මට නම් බඩ කිනේ නෑ. හස්බන්ඩ් යන්න ඕනේ කො මෙක්සිකන් රෙස්ටුරන්ට් එකකට. ඉතින් දැන් අපි දෙන්නට ගත කරන දවසනේ ඉතින් හස්බන්ඩ් කැමති දේවල් කරන්න එපා. ඒ විදිහට දැන් අපි එළියට යන්න තමයි ලෑස්ති වෙන්නේ. මට ෂවර් එකක් අරගෙන එළියට යනවා. ඉතින් ඔයගොල්ලන්ට ඉදිරියේදී බලන්න පුළුවන් අපි ෆිල්ම් එකක් බලන්න යන ඒවා. ඒ වගේ දේවල් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් දැන් ඔන්න හස්බන්ඩ් මමයි ලෑස්ති වෙලා ඉන්නේ. ඔන්න දැන් එළියට යන්න තමයි හදන්නේ. Are you ready for the date? I am ready for the date. Okay. දැන් ඔයගොල්ලෝ මේ දකින්නේ ඇවිල්ලා කාර්ය බහලා අපි දැන් රෙස්ටුරන්ට් එක ඇතුළට යනවා. ඉතින් හස්බන්ඩ් මගේ වීඩියෝ එකක් ගත්තා. මෙන්න මේ මෙක්සිකන් රෙස්ටුරන්ට් එකට තමයි යන්නේ. ඒක ලස්සන රෙස්ටුරන්ට් එකක් නෙමෙයි. නමුත් ඒකේ මේ සෝස් කන්න හස්බන්ඩ් හරි ආසයි. ඒ නිසා තමයි අපි මේක තෝරගත්තේ. ඔන්න දැන් කාලා ඇවිල්ලා ඔන්න මම ඉතින් ටිකක් පින්තූර ගත්තා. ඒව තමයි මේ ඔයගොල්ලෝ දකින්නේ. දැන් අපි ගොඩක් තනකොළ හැම පොඩක් මැරිලා තියෙන්නේ. ඉතින් අපිට හරියට ට්‍රීට් කරන්න බැරි වුණා. ඉතින් ඒ නිසා තමයි ඒවා ටිකක් මැරිලා තියෙන්නේ. ඔන්න දැන් ඉරිදා. ඉතින් ඔන්න මේ ඉරිදටත් ගෙනාවා. ඔන්න දර්ශිනංගි වාට තමයි ස්තුති කරන්න ඕනේ. ඉතින් මෙන්න මම මේ විදිහට ලෑස්තිලා මට පොඩි ඉවෙන්ට් එකක් තිබ්බා එළියට යන්න. ඉතින් හස්බන්ඩ් මාව එක්කන් ගියා. සයිප්‍රස් වලට යන්න තිබ්බා. මම තනියෙන් යනවා. ඉතින් අද ඉරිදානේ හින්දා හස්බන්ඩ් එක්ක ගිහිල්ලා ඉතින් අද 110ට ෆැරන්හයිට් ගිහිල්ලා තිබ්බා. ඒකයි මම ඔයගොල්ලන්ට ෆොටෝ එකක් ගත්තේ. ඉතින් මේ ඉන්නේ ෆිල්ම් හෝල් එක ඇතුලේ ඔයගොල්ලෝ මාපිව දකින්නේ. ඉතින් මේ ෆිල්ම් එක හරිම ෂෝක් ෆිල්ම් එකක්. ඉතින් ඒකෙදී ඔන්න මම ගොඩක් ඇඬුවා. ඉතින් අඬලා කරලා තමයි හොඳටම අඬට කරා. ඉතින් දැන් ඔන්න ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අද මේ දෙවෙනි දවසනේ මගේ වීඩියෝ එකේ ඉතින් අපි ෆිල්ම් එකක් බලන්න ආවේ. ඉතින් මේ ෆිල්ම් එක හරිම වටින ෆිල්ම් එකක්. ඉතින් මම නම් ගොඩක් අඬලා ඉන්නේ දැන්. ඉතින් මම මේ ෆිල්ම් එක ගැන විස්තර දිගට ඉන්නකොට කියනවා. මොකද මේ ෆිල්ම් එක නම් අපි ඇමරිකාවේ ඉන්න හැම අම්මා කෙනෙක්ම තාත්තා කෙනෙක්ම බලන්න ඕන ෆිල්ම් එකක්. මොකද ඕගොල්ලන්ට දරුවෝ ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මේ ෆිල්ම් එක ඕගොල්ලෝ බලන්න. එතකොට ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ දරුවන් ආරක්ෂා කරගන්න ඕගොල්ලන්ට ලොකු දැනුමක් එයි. මේක ඇත්තටම සත්‍ය කතාවකින් කරපු ෆිල්ම් එකක්. ඉතින් මගේ සන්නම් කලින් බලලා තිබ්බා. හස්බන්ඩ්යි මටයි අපි ෆිල්ම් හෝල් එකට ගියවිල්ලා බලපු මේ තුන්වෙනි පාර මෙච්චර කාලෙකදී. ඉතින් මායි හස්බන්ඩ්ගේ ඊයේ අදයි අපි දෙන්න වෙනුවෙන් කැප කරපු දවස් දෙකක්. ඉතින් අපි ගොඩක් තැන්වල ගියා. ඊට පස්සේ තමයි මේ අන්තිමට ෆිල්ම් එක බලන්න ආවේ. ඉතින් ඔයගොල්ලන්ට මං මේ ෆිල්ම් එකේ විස්තර දාන්න. ඇමරිකාවේ කවුරු හරි ඉන්න කෙනෙක් නම් මගේ වීඩියෝ එක බලන්නේ අනිවාර්යයෙන්ම මේ ෆිල්ම් එක බලන්න. ඉතින් ඕගොල්ලොන්ට මම තෑන්ක් කරනවා අද දවසේම මාත් එක්ක එකතු වෙලා හිටියට. ඒ වගේම ඇමරිකන් ලයිෆ් කරන අපේ දර්ශිනංගිට ගොඩාක් තෑන්ක් යූ කියනවා මම. මොකද එයා මගේ ජීවිතේට ගොඩාක් දේවල් දීලා තියෙනවා මේ වීඩියෝ කරන සම්බන්ධයෙන්. ඉතින් එයා නිසා තමයි මං ඔන්න ආයිත් කියන්නම් දවස් දෙකක තුනක වීඩියෝ එකතු කරලා කරන්න පටන් ගත්තේ. එයාගෙන් තමයි කොපි කරේ. එයා නම් ඉතින් මට ෆුල් අවසරය දුන්නා ඒක කොපි කරන්න. නංගි ඔයාටත් thank you. bye bye.